ඇස් අරිද්දි දැනුනේ දරා ගන්න බැරි බඩගින්නක් එක්ක තිබහක්. ඉන්නේ කොහෙද කියලාවත් තේරුම් ගන්න මට ටික වෙලාවක් ගත වුණා. හිතා ගන්න බෑ සිවිලිමක් විතරයි පේන්නේ. අමාරුවෙන් වුණත් නැගිටලා වටපිට බැලුවේ ඉන්නේ කොහෙද කියලා අඳුරගන්න. හොඳ සුව පහසු නිදාගන්න කාමරයක්. ඇත්තටම මං කොහෙද ඉන්නේ? අනේ දෙයියනේ අර මිනිහවත් මාව අරගෙන ආවද? මගේ ඇඟේ දාඩිය ගලන්න ගත්තේ හිතේ ඇතිවෙච්ච බයටමයි. මං නැගිටලා වටපිට බැලුවත් කවුරුවත්ම නැහැ. ඉක්මනටම දොර ළඟට ගියේ එළියට යන්න. දෙයියනේ දොර ලොක් කරලා. මේ මොකක්ද උනේ දෙයියනේ? මාව මෙහෙම හිර කරන්න ඕනි කාටද? තිබහයි බඩගින්නයි දෙකම එන්නම වැඩි වෙනවා. ඒත් එක්කම දොර ඇරගෙන ඇතුළට ආවේ මැදිවියේ ගෑනු කෙනෙක්. නෝනා නැගිට්ටද? මං මේ බලන්න ආවේ නැගිටලද කියලා. කවුද? ඇයි මම මෙහෙම තියන් ඉන්නේ කියලා අහන්න ඕනි වුණත් මට අහන්න බැහැ. අනේ මට නෝනා කියන ඒවා තේරෙන්නේ නෑනේ නෝනේ. මට දැනුනේ මහා අසරණකමක්. මං ඉඟි බිමි වලින් කියන කිසිම දෙයක් එයාට තේරුනේ නෑ. මං බැලුවේ කොළ කෑල්ලක් තියෙනවද කියලා. කණ්ණාඩි මේසෙ උඩ ඩයරි එකක් තියනවා දැක්කා. ඒත් එක්කම ඩයරි එක අරගෙන මං ලියන්න ගත්තේ මේ කොහෙද ඔයා කවුද කියලා. මං ඒක ඒ ගෑනු කෙනාට පෙන්නුවට පස්සේ එයා ටිකක් වෙලා ඒ කොළ කෑල්ල දිහා බලාගෙන හිටියා. අනේ නෝනේ මං අකුරු කියවන්න දන්නේ නෑනේ. මං එතනම බිම වාඩි වුණේ. තවත් මේ දේවල් දරා ගන්න බැරිවම. හැම විටකම මැවෙන්නේ රණුකගේ මූණමයි. මට අද කතා කරන්න පුළුවන් වුණා නම් රණුකත් එක්ක මගේ පැටියවත් හදාගෙන ආදරෙන් ඉන්නවා. මගේ දෑස් වලින් නිමක් නැතිව කඳුළු වැටුනේ මේ වේදනාව හිතාස්සේ හිර කරන් ඉන්න බැරි නිසාමයි. අනේ නෝනේ අඬන්න එපා. මං හිමීට නෝන කියන ඒවා තේරුම් ගන්නම්කෝ. මං නෝනට කෑම ගේන්නම්. මහත්තයා කිව්වා කෑම බීම අඩු නැතිව දෙන්න කියලා. මහත්තයා කවුද? ඒ මහත්තයා කොහොමද මෙයාගෙන් අහගන්නේ? උත්තරයක් නැති ප්‍රශ්නෙක මං හිර වෙලා. කවුද කියලාවත් නොදැන මේ ගේ ඇතුලේ හිර වෙලා ඉන්නේ කොහොමද? මොහොතක් මං කල්පනා කරා. හොඳම දේ මෙහෙන් පැනලා යන එක. ඒත් ඒකටත් ඇඟට පණක් තියෙන්න ඕනිනේ. කාලා රෑට හොරෙන් පැනගන්න මං සැලසුම් කරේ වෙන කරන්න කිසි දෙයක් නැති නිසාමයි. අඬලා හෙම්බත් වුණ මං රණුක නිකමටවත් මං ගැන හොයලා බැලුවද ඔයා මට ආදරේද නැද්ද රණුක කියලා හිතින් හිතන්න පටන් ගත්තා. ඇයි ඒ මං ඔයාට ගොඩක් ආදරෙයි මනුස්සයෝ. ඇයි ඔයාට ඒක තේරෙන්නේ නැත්තේ? නෝනේ කන්න. කඳුළු පිසදාගෙන අතපය හෝදන් ඇඳ උඩ වාඩි වුණේ කිසිම හැඟීමක් නැතිව. රණුකට කියන්න තිබ්බනම් එයා එයි මාව බේරගන්න. හිතේ කොනක පුංචි බලාපොරොත්තුවක් තියෙනවා. කෑම පිඟානක් පිරෙන්න කෑම බෙදන් ඇවිත් තිබුණා. මේ දවස් ටිකේම තිබුණු අප්පිරියාව කොහෙන් ගියාද කියලා මටම තේරුනේ නෑ. මං කාගෙන ගියේ ඒ තරමටම බඩගින්නකින් හිටිය නිසා. අර ගෑනු කෙනා මගේ දිහා අනුකම්පාවෙන් බලාගෙන ඉන්නවා. තව ගේන්නද නෝනේ? මං හා කියන්න ඔළුව දෙපසට වනද්දි ඒ ගෑනු කෙනා hina වෙලා නැගිට්ටා. ටික වෙලාවක් යද්දී ආපහු බත් බෙදාගෙන ආවා. බඩ පිරෙන්නම කාලා අතත් හොදගත්තේ ඉස්මුරුත්තාවට වගේ තියෙද්දි. ඒ තරමට ඒ කෑමවල පුදුමාකාර රසයක් තිබුණේ. මම සෝමාවතී නෝනේ. නෝනට පුළුවන් මේ ගෙදර ඕනිම තැනක නිදහසේ ඉන්න. ගේට්ටුවෙන් එහාට නොයා. මට දැනුනේ කුතුහලයක්. මේ තරමට මාව රකින්න හදන පිරිමි කෙනා කවුද? එයා ආයේ එවිද මට ඒ කවුද කියලා බලාගන්න. ඒ කවුද කියලා බලාගන්න තිබ්බනම් එයාගෙන් අහන්න තිබ්බා ඇයි මාව ආරක්ෂා කරන්න කියලා. මං මුළු ගේම ඇවිත්තා. තට්ටු දෙකක ලස්සන ගෙයක්, ලොකු ගාඩන් එකක්, ලොකු තාප්ප වලින් වට වෙලා. මේ ගෙදරින් පැනලා යන්න නම් මං නන්දි මිත්‍ර යෝධයවත් වෙන්න වෙන පාඩක් තියෙන්නේ. ඇයි හත් දෙයියනේ මේ තාප්පේ මං වගේ 10 ගුණයක් උසයිනේ. නෝනේ
එන්නකො කුස්සිය පැත්තට. ඒ පැත්තත් ලස්සනයි. මං සෝමවතී නැන්දගේ පස්සෙන් ගියා. ඇත්තටම හරිම පුදුමයි. හැම පළතුරක්ම හැම එළවලුවක්ම වගා කරලා. පළතුරු ඉදිලා සමහර ගස්වල අතින් කඩා ගන්න පුළුවන් තරමටම. මං ආසාවෙන් ගිහින් දෙළුම් ගෙඩියක් කඩා ගත්තා. ඒත් මට බය හිතුනේ බනීද කියලා. මං බයෙන් වගේ සෝමවතී නැන්ද දිහා බැලුවා. නෝනේ බය වෙන්න දෙයක් නෑ. ඕනි දෙයක් කඩාන කන්න. ඕවා නිකන් ගස්වල බිමට වැටිලා යන ඒවනේ. පැයකට වඩා කාලයක් මුළු ගාඩන් එකේම ඇවිද්දා. හිත පුදුම තරම් නිදහස් වුණා. මේ නිමල් කියන මිනිස්සයාගේ වැඩක් නෙමේ නේද කියලා මට මේ දේවල් වලින් තේරුම් ගියේ ටිකක් හිතේ බය අඩු කරගෙන. මේ තරම් ගේ ගාඩන් එකයි ලස්සනට තියන් ඉන්න අරුම පුදුම මිනිස්සයව බලන්න මගේ හිතේ කොනක ලොකු ආසාවක් තිබුණා. ඇත්තට මේ කවුරු වෙන්නේ නැතිද? ඒත් එයාගෙන් මගේ දරු පැටියට කරදරයක් වුණොත් නෑ නෑ නෑ. එහෙම වෙන්න නම් බෑ. මං අද කොහොම හරි මෙහෙන් පැනලා යන්න ඕන. වෙලාව හරීම හෙමින් ගෙවිලා ගියේ. රෑ 10 සීනුව නාද වුණේ සෝමාවතී නැන්දා මං හිතුව වගේම නිදාගන්න යද්දි. නෝනට තනීනම් මං මේ කාමරේ පැදුරක් කියලා නිදාගන්නම්. මං ඕනි නෑ කියන්න ඔළුව දෙපස්සට වැනුවා. එහෙනම් මං නිදාගන්න යනව නෝනේ. බුදු සරණයි. සෝමාවතී නැන්දා මං හිතුවේවත් නැති විදියට දොළ ලොක් කරගෙන ගියා. දැන් පහලට යන්න තියෙන එකම ක්‍රමේ බැල්කනි එක විතරයි. මට තවත් පැයක් අමාරුවෙන් වුණත් බලන් හිටියා. එතන තිබුණු අල්මාරිය ඇරලා ටිකක් දිගට වෙන්න තිබුණ ෂීට් දෙකක් අරන් ගැට ගහලා බැල්කනි එකේ දොර ඇරලා කණුවක හයියෙන් ගැට ගැහුවා. හද ගැස්ම උපරිම වේගෙන් වෙලා ලප්ටප් ශබ්දේ මටම ඇහෙනවා. මෙච්චර උස්සකින් පහලට යනවා කියද්දිත් ඇඟ හිරි වැටෙනවා. ඒත් මගේ දරු පැටිය වෙනුවෙන් මට ඒ දේ කරන්න වෙනවා. දෙවියනේ මගේ පණ ටික ආරක්ෂා කරන්න. හිතේ තිගැස්මත් එක්ක බැල්කනියේ වැට උඩට අඩිය තිබ්බේ පහල බලද්දිත් ඔළුව කැරකෙනවා වගේ. අමාරුවෙන් වුණත් හෙමින් සැරේ ෂීට් එක අල්ලගෙන පහලට නගින්න මම try කරා. ඒත් නොහිතපු විදියට ෂීට් එකෙන් මගේ දාඩිය වැකුණු දෑත් ගිලිහෙන්න ගත්තා. මම ඇත්තටම බය වුණේ මං ගැන නෙමෙයි. මගේ කුසේ ගැහින මගේ අහිංසක දරු පැටිය ගැන. මගේ දෑස්සකින් කඳුළු කැටි ගලා හැලෙද්දී එක පාරටම විසල් දෑතකට මැදි වෙනවා දැනුණු මම තද කල්ල පියාගෙන හිටපු මගේ ඇස් දෙක ඇරලා බැලුවා. ඒ රුව දුටු විගසම මගේ හද ගැස්ම වේගෙන් වැඩි වුණේ හද ගැහෙන හඬ එළියටම ඇහෙද්දී. ඔව් ඒ හිටියේ වෙන කවුරුත් නෙමෙයි. මං පණ වගේ ආදරය කරන මගේ රණුක. මගේ හිතේ වේදනාවත් හිර කරන් මට දැනුණු සතුටත් තද කරක් මං මගේ රණුකව තදින් බදාගත්තා. මගේ මැනික මොකද්ද ඔයා මේ කරගන්න හැදුවේ? ඇයි රත්තරනේ මෙහෙම දෙයක් කරන්න හැදුවේ? මෙහෙම වෙන්නද මම මෙච්චර මහන්සි වෙලා ඔයාව පරිස්සම් කළේ? අනේ මහත්තයෝ ඇත්තටම මොකක්ද මේ උනේ? ඇයි මාව මෙහෙම කාමරේ හිර කරලා තියෙන්නේ? මට මොකක්ද මේ උනේ කියලා මට ප්‍රශ්න කෝටියක් අහන්න තියුණත් ඒ එක දෙයක්වත් අහන්න තරම් මගේ කටින් වචන පිට වුණේ නෑ. මට අහන්න ඕනේ කිසිම දෙයක් මට අහන්න පුළුවන් කමක් තිබුණේ නෑ. ඒත් මගේ නිහඬකමයි මගේ ඇස් දෙකේ තිබුණු බැල්මත් එක්ක රණුක හෙමින් සැරේ කතාව පටන් ගත්තා. ඔයා රෙදි බෑග් එකක් අරන් ගෙදරින් යන්න යනකොට මට කියන්න බැරි තරම් දුකක් ආවා හේසදී. මං අම්මගේ කීමට ඔයාව අතාරින්න හිතුවත් මගේ හිත මට ඒකට ඉඩ දුන්නේ නැහැ. මං ඔයාව නවත්තන්න යන්න ආවත් අම්මා මට ඒකට ඉඩ දුන්නේ නැහැ. ඒ නිසා මං අම්මත් එක්ක කවදාවත් නැතුව ඔයා වෙනුවෙන් වාද කරන්න ගත්තා. අන්තිමට ඒ වාදේ රණ්ඩුවක් වුණා හේසදී. අම්මා කිව්වා මං ඔයාව මේ ගෙදරට ආයෙ එක්කගෙන ආවොත් අම්මා මැරෙනවා කියලා. ඉතින් මං කොහොමද මං මොනා කරන්නද හේසදී? මට මගේ අම්මව නැති කරගන්නත් බෑ. මට ඔයාව නැති කරගන්නත් බෑ. අන්තිමට මං ගෙදරින් එළියට බැස්සේ කොහොම හරි ඔයාව හොයා ගන්නවා කියලා හිතාගෙන. මං පිස්සෙක් වගේ පාරක් ගානේ හැම තැනම ඔයාව හෙව්වා.
කොහොමින් කොහොම හරි අන්තිමට මං ඔයාව හොයාගත්තා. එතකොට ඔයා හිටියේ හොඳ සිහියෙන් නෙමෙයි. එ එ එ මට අහන්න පුළුවන් වුණේ එච්චරයි. මේ කරුම ලෙඩෙත් එක්ක මට වෙන මුකුත් අහන්න උනේ නෑ. ඒත් මගේ අංග චලන වලින් රණුකට තේරුණා මං මේ ඉන්න නූල් බෝලේ පැටලිච්ච ගතිය නැත්තම් මේ පැටලුණු නූල් බෝලේ ලිහලා දාන්න ඕනි කියලා. ඉතින් රණුක හෙමින් සැරේ ඒ නූල් බෝල ලිහන්න පටන් ගත්තා. මේ ගේ මගේ නෙමෙයි හේසදී. මං ඔයාව හොයාගත්ත ගමන්ම මං ඔයාව හොස්පිටල් එක්කන් ගියා. ඒ ඔයා ඉඳපු තත්වෙත් එක්ක. ඇයි හේසදී ඔයා මට මෙච්චර වටින මං හැමදාම අහන්න ආසාවෙන් බලන් ඉඳපු ඒ ආරංචිය මට හැංගුවේ. මට මගේ ඉකිය නවත්ත ගන්න බැරි වුණා. ඒ ආදරණීය පුළුල් පපුවට තුරුල් වෙලා ඔහු මාව සනසන්න පටන් ගත්තා. රණුක දිගටම කතාව කියාගෙන යන්න ගත්තා. මම මගේ හීන් ඉකිය මැදින් ඒ කතාව හරීම පරිස්සමින් අහන් ඉන්න පටන් ගත්තා. හේසදී ඩොක්ටර් කිව්වා ඔයා ඉන්න සිටුේෂන් එකත් එක්ක ඔයාව ගොඩක් පරිස්සම් කරන්න කියලා. ඔයාට රෙස්ට් කරන්න කාම් එන්වයරන්මන්ට් එකක් මට හදන්න ඕනි වුණා. මොකද මගේ ලේ වලින් ගැහෙන්න මෙන්න මෙතන. මගේ ලේ කැටිය තියෙන්නේ මෙන්න මෙතන කියලා මං දන්නවා. මට ඔයාගේ වගේම මගේ දරු පැටියවත් පරිස්සම් කරන්න ඕන වුණා. ඉතින් මට මතක් වුණේ මගේ යාළුවෙක් රෙන්ට් කරන්න ගෙයක් දාලා තියෙනවා කියලා. ඉතින් මං එයාට කතා කළා මේ ගත්තේ ඔයාටයි අපේ බබාටයි දෙන්නටම පරිස්සමට ඉන්න. මං හිතුවා මේ වෙච්ච දේවල් එක්ක ඔයා මාත් එක්ක කේන්තියෙන් ඇති කියලා. ඒකයි ඔයාට මේ දේවල් කියන්න නැත්තම් මේ දේවල් කරන්නේ කවුද කියලා දැනගන්න බැරි වෙන්න ඔයාව තේරුම් ගන්නවත් ඔයාට තේරුම් ගන්නවත් බැරි අඩුම ඔයා කියන දේවල් තේරෙන්නේවත් නැති අකුරක්වත් තේරෙන්නේ නැති කෙනෙක්ව වැඩට අරගත්තේ. ඒත් බලන්නකො හේසදී මම මෙච්චර දෙයක් කරලත් ඔයා මේ කරගන්න ගිය දෙයින් මගේ දරුවටයි ඔයාටයි මොනවා හරි වුණා නම් මම මේ කරපු කිසි දෙයක තේරුමක් තියනවද? මට කියන්නකෝ. මගේ හීන් කෙඳිරිය මහා හැඬුමක් වෙන්න වැඩි වෙලාවක් ගියේ නෑ. සමා වෙන්න රණුක යන්තම් වචන ගැට ගහගෙන මට රණුකට කියන්න පුළුවන් වුණා ඒ වගේ දෙයක්. ඒ දේත් එක්ක රණුක එක පාටම පුදුම වෙන්න පටන් ගත්තා. රණුකගේ ඇස් වලින් කඳුළු කැට කඩාගෙන වැටෙන්න පටන් ගත්තා. මගේ මැනික ඔයා දැන් කතා කළා නේද? අනේ ආයෙමත් එකම එක සැරයක් මගේ නම කියන්න. රණුක මැනික ඔයා ඒක කළා හේසදී. දොස්තරලා බෑ කිව්ව දේ ඔයා කළා. මගේ නැති වුණ ලෝකේ ඔයා ආයෙමත් ගෙනාව හේසදී. මං ඔයාට ආදරෙයි. මම මේ මුළු ලෝකෙටම වඩා ඔයාට ආදරෙයි හේසදී. දැන් ඉඳන් අපිව වෙන් කරන්න කාටවත් බෑ. අපි අපේ අලුත් ජීවිතේ මෙතනින් පටන් ගමු. අපි අපේ අලුත් ජීවිතේ අපේ මේ චූටි පැටියත් එක්ක පටන් ගමු. ඉතින් කතාව ගැන මොකද හිතෙන්නේ කියලා ඔයාලගේ ලස්සන කමෙන්ට් එක අකුරු කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් මේ වගේ ලස්සන ආදරණීය කතා බලන්න කැමති ඔයාලා හැමෝම අපේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. අලුත් යාළුවෝ හැමෝටම අපිව subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. අපේ අලුත්ම videos ඔයාලට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා. එතකොට ඉතින් තවත් මේ වගේ ලස්සන ආදරණීය කතාවක් එක්ක ඔයාලව හමු වෙන බලාපොරොත්තුවෙන් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.